Hello everyone and welcome to another episode of Let's Speak English through English Conversation with Sinhala meaning. ඉතින් සුපුරුදු පරිදි ඔයාලා සාදරයෙන් පිළිගන්න English Doubts YouTube channel එකත් එක්ක ඔන්න ඉතින් අදත් මම ඔයාලට ගෙනල්ලා තියෙනවා ඔයාලගේ spoken English එක build up කරගන්න අලුත් dialogues කිහිපයක්. ඉතින් ඔයා මේ වීඩියෝ එක බලන්නේ first time නම් මම මේ වීඩියෝ එකෙන් කරන්නේ English conversation එකක් අරගෙන ඒ conversation එකේ තියෙන dialogues ඔයාලට එකින් එක පැහැදිලි කරලා දෙනවා. ඉතින් මං හිතනවා ඒ ක්‍රමය ගොඩක් සාර්ථක වෙයි කියලා ඔයාලගේ spoken English එක build up කරගන්න. මොකද සමස්ත ඔයාට කරගන්න තියෙන සමස්ත phrase එකක් අරගෙන ඒක ඔලුවට දාගන්න මම ඒක සරලව සිංහලෙන් ඔයාලට කියලා දෙනවා. ඉතින් තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් දැම්ම subscribe කරන්න. සහ ඊට හැපැත්තේ තියෙන bell icon එක all එක press කරන්න. එහෙම කරොත් ඔයාලට පුළුවන් ඉක්මනින්ම අපේ videos ඔයා ගාවටම ගෙන්න ගන්න notification එකක් මගින්. ඉතින් හරි වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට අද dialogues මොනවද කියලා බලන්න. Good morning, sir. May I come in? Good morning. Please come in. I'm from Kenny Company. Could I take a couple of time of your time? This is rather a busy day, but if you can finish your business quickly, it will be better. I'll be as brief as possible. හොඳයි ඒ ඔයාලා දැක්කේ අද දවසේ English conversation එක. හොඳයි දැන් අපි බලමු මේ conversation එකේ තියෙන dialogues සිංහලෙන් එකින් එක අපි සාකච්ඡා කරමු. අපේ පළවෙනි dialogue එක තමයි good morning sir, may I come in? Good morning sir, may I come in? අපි හැමෝම දන්නවා good morning sir කියන්නේ සුබෝදෑසනත් මහත්මයා. දැන් තියෙන්නේ may I come in? What is may I come in? මොකද්ද may I come in කියන්නේ? මම ඇතුළට එන්නද? may I come in කියන්නේ මම ඇතුළට එන්නද? මෙතනදී මොකද්ද මේ may I? මටම ඔයාලට කියලා දෙන්න ඕනේ මෙන්න මේ may කියන එක. මේ may භාවිතා කරලා තියෙන්නේ පුද්ගලයෙක් තවත් පුද්ගලයෙක්ගෙන් ආචාරශීලී විදිහට අවසරයක් ඉල්ලීමට. අන්න ඒ අවස්ථාවේදී අපිට මේ කියන එක භාවිතා කරන්න පුළුවන්. සහ ඒ වගේම මේක වගේම අපිට can, could අන්න ඒ වගේ දේවලුත් භාවිතා කරන්න පුළුවන්. අපි කලින් වීඩියෝස් වලත් මේ දේවල් සාකච්ඡා කරා. can සහ could අවසර ඉල්ලීමට. ඉතින් මේ අය කමින් කියන්නේ මොකද්ද මෙතනදී මම ඇතුළට එන්නද? ඊළඟට කියනවා good morning please come in. Good morning please come in. Good morning please come in. සුබෝදෑසනක් කරුණාකර ඇතුළට එන්න. good morning කියන්නේ සුබෝදෑසනක්. please come in. please come in කියන්නේ කරුණාකරලා ඇතුළට එන්න. ඊළඟ dialogue එකේ සිංහල meaning එක බලමු. මොකද්ද තියෙන්නේ? I am from Kenny Company. Could I take a couple of time of your time? මොකද්ද? මම ආපහු repeat කරන්න. I am from Kenny Company. Could I take a couple of time of your time? හොඳයි. අපි මේ dialogue එකේ පළවෙනි වාක්‍යය ගමු. මොකද්ද පළවෙනි වාක්‍යයෙන් කියන්නේ? I am from Kenny Company. මම කෙනි සමාගමේ. පාට කියන්න ඕනේ මම වෙන්න මෙහි ඉඳලා තමයි ආවේ කියලා. කොහොමද ඒක කියන්නේ? I am from ඔයා ආව දිහා කියන්න. ඔයාට කියන්න ඕනේ සමාගමකින් හරි, ගමකින් හරි, රටකින් හරි. අන්න එතනදී අර from එකට පස්සේ ඔයා ආව දිහා. I am from Sri Lanka. මම ශ්‍රී ලංකාවෙන්. I am from America. මම ඇමරිකාවෙන්. ඔයා ආපු දිහා ඔයාට කාට හරි කියන්න ඕනේ, ඉන්ට්‍රොඩියුස් කරන්න ඕනේ නම් මෙන්න මේ I am from එක දාන්න. ඒක සරලයි. හොඳයි. අපි ඒක ඉගෙන ගත්තා. ඊළඟට තියෙන්නේ මේ වාක්‍යය අපේ දෙවෙනි කොටස මොකද්ද? Could I take a couple of time for your time? Could I take a couple of time for your time? Could I take a couple of time of your time? මොකද්ද මේ could I take a couple of time කියන්නේ? මේකේ සිංහල තේරුම තමයි ඔයාගේ කාලයෙන් මට මිනිත්තු කිහිපයක් ගන්න පුළුවන්ද? ඔයාගේ කාලයෙන් මට මිනිත්තු කිහිපයක් ගන්න පුළුවන්ද? Could I take a couple of time for your time? Could I take a couple of time of your time? ඔයාගේ කාලයෙන් මට මිනිත්තු කිහිපයක් ගන්න පුළුවන්ද? අන්න ඒක තමයි මෙන්න මේකෙන් කියන්නේ. ඇත්තටම මෙන්න මේ phrase එක දිග වුණාට හරිම ලස්සනයි. ඔයා can I talk with you කියනවට වඩා මට ඔයත් එක්ක කතා කරන්න පුළුවන්ද කියද්දි අපි කොහොමද සාමාන්‍යයෙන් කියන්නේ සාමාන්‍ය ඉංග්‍රීසි වලින් can I talk with you? ඇත්තටම මෙන්න මේ අවස්ථාවේදී ඔයා ඒක භාවිතා කරන එක එච්චරම ප්‍රායෝගික නැහැ.
සහ ආචාරශීලී ගතියක් නැහැ. ඒ වගේම ප්‍රොෆෙෂනල් ගතියක් ඇති වෙන්නේ නැහැ. ඔයාගේ ප්‍රොෆෙෂනල් ගතිය ඇති වෙන්න නම් මෙන්න මේ ප්‍රේස් එක දාන්න. Can I talk with you කියන එක වෙනුවට මොකද could I take a couple of time of your time? මට ඔයාගේ කාලේ මිනිත්තු කිහිපයක් ගන්න පුළුවන්ද නැත්නම් ගත කරන්න පුළුවන්ද? අන්න ඒක තමයි මෙන්න මේකෙන් අපි භාවිතා කරන්නේ. ඉතින් මෙතනදිත් අපි could භාවිතා කරලා තියෙන්නේ අර ආචාරශීලී බව නැවත අඟවන්න. හරියට මේ එක වගේ. වට මෙතන මේ භාවිතා කරන්න පුළුවන්, could භාවිතා කරන්න පුළුවන්, ප්‍රශ්නයක් නැහැ. Okay guys, මම ඊළඟ ඩයලොග් එක ඔයාලට එක්ස්ප්ලেইন කරන්න කලින් මම පොඩි මතක් කිරීමක් කරන්න කොහොමද මේක ඔයා ගෙදරදී ප්‍රැක්ටිස් කරන්නේ කියලා. ඉතින් මම මේ දේවල් ඔයා වීඩියෝ එකකින් බැලුවට විතරක් මදි. ඔයා අනිවාර්යෙන් මේක ප්‍රැක්ටිස් කරන්න ඕනේ. කොහොමද ඒක කරන්නේ? මෙහෙමයි කරන්නේ. ඔයා මම මේ කියන විදිහටම ඔයා ගෙදරදී හයියෙන් ශබ්ද නගා කියවන්න. අන්න ඒක තමයි ඇත්තටම කරන්න තියෙන්නේ. හරිම සරල දෙයක්. හයියෙන් කියවපුවාම තමයි ඔයාට මේක ඉක්මනටම අල්ලගන්න පුළුවන් වෙන්නේ. මොකද කට ඇරෙනවා. කට අනිවාර්යෙන් ස්පෝකන් ඉංග්‍රීසි කියන්නේ අනිවාර්යෙන් කතා කරන්න ඕනේ. එහෙනම් කට ඔයාගේ අරින්නම ඕනේ. නිකම් මේ වීඩියෝ එක බලලා ඒක ඔයා හිතින් ප්‍රැක්ටිස් කරාට විතරක් මදි. හැම වෙලේම මතක තියාගන්න ඔයා කට ඇරලා හයියෙන් කියන්න. මේ හයියෙන් කියපුවාම ඔයාගේ කටින් කනට ගිහිල්ලා ඒ ශබ්දය ඔයාගේ මොළයේ තැන්පත් වෙනවා. ඉතින් ඔයාට අය අමුතුවෙන් නැවත මතක් කරන්න දෙයක් නැහැ. ඔයා හැමදාම මේක ඩේලි ප්‍රැක්ටිස් කරනවා නම් මේ phrases මේ pattern ඔයාට අමතක වෙන්නේ නැහැ. හැමදාම ඩේලි මේවා යූස් කරන්න ඔයා. ඔයාට කතා කරන්න කවුරුත් නැත්නම් ඔයා Tamanටම කතා කරගන්න. හයියෙන් කතා කරන්න. මිරේක ගාවට ගිහිල්ලා ඔයා Tamanටම කතා කරගන්න. හරි. ඒක තමයි මම ඔයාලට කිව්වේ කොහොමද ගෙදරදී ප්‍රැක්ටිස් කරගන්නේ කියලා. හරි. අපිට ගාලියක් ඊළඟ ඩයලොග් එකට. හොඳයි ඊළඟට තියෙන්නේ this is rather a busy day but if you can finish your business quickly it will be better. මේක මොකද්ද? this is rather a busy day. මේක සිංහල තේරුම මොකද්ද? this is rather a busy day කියන්නේ අද තරම කාර්යබහුල දවසක්. අද තරම කාර්යබහුල දවසක්. ඒක තමයි මෙන්න මේකෙන් කියන්නේ this is rather a busy day. මට මේ වාක්‍යය ඔයාට පැහැදිලි කරන්න ඕනේ මේ රාද කියන්නේ මොකක්ද කියලා. මෙතන රාද කියන්නේ සිංහලෙන් නම් සෑහෙන්න සහ තරමක් කියන තේරුම් තමයි මෙතනදී කියන්නේ. ඒ කියන්නේ අද සෑහෙන්න නැත්තම් තරමක් කාර්යබහුල දවසක්. අන්න ඒක අඟවන්න තමයි මෙන්න මේ රාද කියන එකෙන් භාවිත කරන්නේ. නමුත් මෙන්න මේ රාද භාවිත කරන අවස්ථාව අපි හොඳට අවබෝධ කරගන්න ඕනේ. නිකන් රාද කියන එකේ තේරුම අපි සිංහලෙන් දැනගත්තොත් සෑහෙන්න තරමක් කියුවට ඒක හැමතැනටම භාවිත කරන්න බෑ. මේ රාද අපි භාවිත කරන්න ඕනි අවස්ථාව තමයි ඔයාට දෙයක් කියන්න ඕනි, මොකක් හරි දෙයක් සම්බන්ධයෙන් කියන්න ඕනි නෙගටිව් මීනින් එකක්. ඒ කියන්නේ ඔයා නැත අර්ථයක් එකෙන් අඟවන්න ඕනි සහ අකමැති දේවල් ගැන කතා කරද්දී මෙන්න මේ රාද භාවිතා කරන්න පුළුවන්. මොකද්ද? ඔයා අකමැති දේවල් සහ නෙගටිව් මීනින් එකක් දෙන්න ඕනි ඒ වාක්‍යයට. දැන් බලමු උදාහරණයට මේ අපේ උදාහරණ වාක්‍ය this is rather a busy day. වල හැමෝම කැමතිද දවසක් busy වෙනවට පුටා කාර්යබහුල වෙනවට? නෑ. අන්න ඒ හින්දා අපිට මේ rather කියන එක භාවිත කරන්න පුළුවන්. ඒ වගේම මම තවත් උදාහරණයක් කියන්න. She is rather a lazy girl. She is rather a lazy girl. ඇය තරමක් නැත්තම් ඇය සෑහෙන්න කම්මැලි ගැහැණු ළමයෙක්. දැන් බලන්න මේ lazy සහ busy. මම ඒ වගේම තවත් උදාහරණයක් කියන්න. It's rather difficult to get a job these days. It's rather difficult to get a job these days. මොකක්ද ඒකේ සිංහල තේරුම? මේ දවස්වල රැකියාවක් ලබා ගැනීම සෑහෙන්න අමාරුයි. නැත්තම් තරමක් අමාරුයි. මෙන්න මේ බලන්න difficult, busy සහ lazy. මෙවයි මොකද්ද ඇඟ වෙන්නේ? සෑහෙන්න ඒ කියන්නේ නෙගටිව් මීනින් එකක් තමයි ඔයාලට ඇඟ වෙන්නේ. difficult, lazy, busy අන්න ඒවා. අන්න ඒ වගේ adjectives සම්බන්ධයෙන් ඔයාට භාවිත කරන්න ඕන නම් adjectivesම විතරක් නෙවෙයි නෙගටිව් මීනින් එකක් සහ ඔයා අකමැති දේවල් ගැන කතා කරන්න ඕන නම් මෙන්න මේ රාද ඔයා භාවිත කරන්න.
ඊළඟට තියෙන්නේ but if you can finish your business quickly it will be better. But if you can finish your business quickly it will be better. මේකේ සිංහල තේරුම මොකද්ද? නමුත් ඔබගේ වැඩ ඉක්මනින්ම හමාර කරන්න පුළුවන් නම් එය වඩා හොඳයි. නමුත් ඔබගේ වැඩ ඉක්මනින්ම හමාර කරන්න පුළුවන් නම් එය වඩා හොඳයි. අන්න ඒක තමයි මේකෙන් කියන්නේ. But if you can finish your business quickly. ඉක්මනින්ම quickly. ඔබගේ වැඩ ඉක්මනින්ම හමාර කරන්න පුළුවන් නම් එය වඩා හොඳයි. It will be better. මෙතනදී වඩා හොඳ වේවි, වඩා හොඳයි. ඒ same meaning එනවා මේ it will be better කියන එකෙන්. ඊට පස්සේ අන්තිමේටම කියනවා I will be as brief as possible. I will be as brief as possible. ඒ කියන්නේ මම පුළුවන් තරම් නැත්නම් හැකි තරම් ලුහුඩු වෙන්න. මම පුළුවන් තරම් ලුහුඩු වෙන්න. as brief as possible. පුළුවන් තරම් ලුහුඩින්. අන්න ඒක තමයි මෙතනදී කියන්නේ as brief as possible. ඉතින් ඕක තමයි මම අද දවසේ ඔයාලට ගෙනාව conversation එක සහ ඒකේ dialogues ඔයාලට මම අද explain කරා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එකට like කරන්න, comment කරන්න, ඔයා වගේම මේ වීඩියෝස් බලලා ඉගෙන ගන්න කැමති යාළුවෝ ඉන්නවා නම් එයාලට මේ වීඩියෝ share කරන්න. ඉතින් අලුත් dialogues වලින් නැවත හමු වෙනකම් මම අදට සමුගන්නම්. හැමෝටම සුබ දවසක් වේවා.